දින ලබා ආයතනයේ ඩේ අවුට් එක සෙන්ස් පැවිලියන් හොරණ ආයතනයේදී සිදු කරා. අප ආයතනයේ 300ක් පමණ සේවක සේවිකාවන්ගෙන් සහභාගීත්වයෙන් මේ ස්ථානයේ උදේ 8:00 සිට 5 දක්වා පැවතුණා. අපි ආවට පස්සේ අපිට තිබ්බ ආගමික සත්කාර සංග්‍රහ සහ ඉවෙන්ට්ස් ඕගනයිස් කරලා තිබුණ විදිය ඉතාමත් සතුටුයි. මම හිතන්නේ අපේ ආයතනයේ විදියට වාර්ෂිකව සංවිධානය කරන උත්සවයේ මම හිතන්නේ මේ ප්‍රථම වතාවට මේ දවල් දවසක එළිමහනේ පැවැත්වුවේ. ඒකට මම හිතන්නේ අපේ ආයතනයේ සියලු දෙනාම සහභාගී වුණා. ඒ වගේම එයාලා ඉතා සන්තෝෂයෙන් දවසේ කටයුතු සාර්ථක කරා. මේ සාර්ථකව ගත කරා. අවශ්‍ය වෙනකම්ම කිසිම බාධාකින් තොරව ඒ සියලු කටයුතු සංවිධානය කරලා දුන්නා. ඒ වෙනුවෙන් සෙන්ස් පැවිලියන් ආයතනයට ස්තුතිවන්ත වෙනවා. මම හිතන්නේ මේක අපි දැනගත්තේ ඇත්තටම පූර්ව ප්‍රචාරක විදියකට නෙමෙයි, අපි වෙනම විදියකට දැනගත්තේ. ඉතින් මේ ප්‍රචාරණය සිදු වෙන්නේ නැහැ. අපි එහෙම වෙනස දැනගෙන තමයි අපි මෙතෙන්ට ආවේ. අපි ආවට පස්සේ හිතුණා අපි ආපු හොඳම ස්ථානයේ මෙතන කියලා. සියලු දේ සාර්ථකව කරගෙන යන්න දුන්න සහයෝගයට බොහොම ස්තුතිවන්ත වෙනවා සෙන්ස් පැවිලියන් ආයතනයට සහ ඒ කාර්ය මණ්ඩලයට සහ ඒ කළමනාකාරීත්වයට. මම හිතන්නේ මේක හොඳ අවස්ථාවක් අනිත් ආයතනවලත් මේ වගේ ඩේ අවුටින් පැකේජ් ඩේ අවුට් එකක් ගත කරන්න අවස්ථාව උදා කරගන්න සියලු දෙනාට ආරාධනා කරනවා මේ ස්ථානයට ඇවිල්ලා මේ ආයතනයට සහයෝගය ලබා දෙන්න. බොහොම ස්තුතියි. සෙන්ස් පැවිලියන් ආයතනය දැනගත්තේ මම දැනගත්තේ වෙන මාර්ගයකින් තමයි. අපි දවසම මේකේ ගත කරා. ඇත්තටම ඔක්කොම මම හිතන්නේ අපේ සේවකයෝ 300ක් විතර හිටියා. ඔක්කොම සතුටු වුණා. මොකද මේකේ සියලුම අංග තියෙනවා. ඩේ අවුට් එකකට අදාළ සියලුම දේ තියෙනවා. ස්විමින් පූල් එක තියෙනවා, වොලිබෝල් තියෙනවා, ක්‍රිකට් මැච් එකක් ගහන්න පුළුවන්, බැඩ්මින්ටන් තියෙනවා, තව ඇඩ්වෙන්චර් පාක් එකක් තියෙනවා. ඒ වගේ සියලුම දේ මේකේ සම්පූර්ණයි. ඇත්තටම කෑමත් හොඳයි. කට්ටියගේ ඉතා හොඳට මේක සංවිධානය කරලා තිබ්බා. ඇත්තටම මම හිතන්නේ අපි සතුටු වෙනවා මේ ආයතනය. අනිත් එක මම සියලු දෙනාටම ආරාධනා කරනවා ඩේ අවුට් එකක් කරනවා නම් සියලු දෙනාම සෙන්ස් පැවිලියන් ආයතනය තෝරගන්න. ඇත්තටම ඕගොල්ලන් යොදන මුදලට වැඩිය සෑහෙන දෙයක් ලබා ගන්න පුළුවන් කියලා මම කියනවා.